ඉක්විටි ඉන්වෙස්ටර්ස්ලා විදිහට අනිවාර්යයෙන්ම දැනගෙන ඉන්න ඕන දෙයක්. ඉක්විටි කියන්නේ ඉන්වෙස්ටර්ස්ලා මුලින්ම බිස්නස් එකකට ආයෝජනය කරන මුදලට. මේකට තව නමක් කියනවා. ඒ තමයි කැපිටල් එක කියලා. Equity is the difference between liabilities and assets on the balance sheet. අපි දන්නවා assets කියන්නේ equity වලයි liability වලයි එකතුව කියලා. එතකොට අපි දැන් මේ කතා කරපු quotation එකට අනුව අපි මේක පොඩ්ඩක් adjust කරගත්තොත් අපිට එනවා equity කියන්නේ asset ප්‍රමාණයෙන් liabilities අඩු කරපුවාම එන වටිනාකම කියලා. එතකොට මේ වටිනාකමට තව නමක් කියනවා. ඒ තමයි net assets කියලා. එතකොට ඔයාලට තේරෙනවා ඇති net asset value කියන එක එන්නේ මෙතනින්. බිස්නස් එකක් කළ යුතු දෙයක් තමයි කාලයත් එක්ක මේ ඉක්විටි වලට shareholders ගේ ෆන්ඩ් වලට වටිනාකමක් එකතු කරන එක. එතකොට අපි මේ සෙෂන් එකේ ඉක්විටි ගැන ඔයා දැනගන්න ඕන දේවල් ඔක්කොම ඩිස්කස් කරනවා. ඊට අමතරව පීටර් ලින්ච් මේ ඉක්විටි වලට තියෙන රිස්ක් එක ගැන වෙනම පැත්තකින් කතා කරනවා. එතකොට අපි මේ ඉක්විටි වලට තියෙන රිස්ක් එකත් මේ සෙෂන් එකේ ඩිස්කස් කරමු. අපි දන්නවා දැන් ඉක්විටි කියන්නේ ඇසට් වලින් liabilities අඩු කරපුවාම එන කොටස කියලා. නමුත් මතක තියාගන්න ඔයාලා ඉන්වෙස්ටර්ස්ලා විදිහට මේ ඉක්විටි ගන්න මීට වඩා in detail discuss කරන්න ඕන. Equity is the amount of capital invested or owned by the owner of a company. බිස්නස් එකක් පටන් ගන්නකො ඒක ඔපරේට් කරගෙන යන්න එයාලට මුදල් හොයාගන්න ක්‍රම දෙකක් තියෙනවා. පළවෙනි එක තමයි තුන්වෙනි පාර්ශවයකින් ණයක් ගන්න එක liabilities විදිහට. දෙවෙනියට shareholders ලාගේ fund ඉන්වෙස්ටර්ස් ලාගේ මුදල් පාවිච්චි කරන එක. අපි පොඩ්ඩක් ඩිස්කස් කරමු කොහොමද මේ shareholders ලාගේ ෆන්ඩ් බිස්නස් එකක් ඇතුලේ වැඩ කරන්නේ කියලා. එතකොට අපි මේකට උදාහරණයක් එක්ක යමු. එහෙම වුණොත් අපිට මේක පහසුයි තේරුම් ගන්න. ඔයා හිතන්න ඔයා බිස්නස් එකක් පටන් ගන්න යන්නේ කියලා. එතකොට ඔයා මුලින්ම තීරණය කරන්න ඕන දේ තමයි ඔයාගේ බිස්නස් එකේ ස්ට්‍රක්චර් එක මොකක්ද කියන එක. අපි සරල බිස්නස් ස්ට්‍රක්චර් තුනක් අරගෙන කතා කරමු. ඔයාට පුළුවන් තනි අයිතිය තියාගෙන බිස්නස් එකක් පටන් ගන්න. මේකට අපි කියනවා sole proprietor business structure එක කියලා. දෙවැනි ක්‍රමය තමයි partnership structure එක. මෙතනදී ඔයාට හවුල්කාරයන් එක්කෙනෙක් හෝ කීප දෙනෙක් එක්ක බිස්නස් එක පටන් ගන්න පුළුවන්. corporation structure එක. මේක තමයි කොටස් වෙළඳපොලේ අපි ඉන්වෙස්ට් කරන බිස්නස් වල ස්ට්‍රක්චර් එක. මේ ස්ට්‍රක්චර් තුනටම එයාලට බිස්නස් එක පටන් ගන්න මුදල් ප්‍රවාහයක් අවශ්‍යයි. මේ මුදල් ප්‍රවාහයට අපි කියනවා capital contribution එක කියලා. අපි ඩිස්කස් කරපු ස්ට්‍රක්චර් තුනේ මේ capital contribution එකට කියන නම් වෙනස් වෙනවා. sole proprietor වලදී owners equity, partnership structure එකේ partner contribution, කොටස් වෙළඳපොලේ තියෙන බිස්නස් වල අපි මේකට කියනවා shareholders equity කියලා. owners ලාගේ fund. එහෙම නැත්නම් shareholders equity වලට අමතරව බිස්නස් එකට තව මුදල් ගන්න පුළුවන් ක්‍රමය තමයි එතකොට liabilities කියන්නේ. එතකොට බිස්නස් එකක් equity සහ liabilities පාවිච්චි කරලා තමයි assets මිලදී ගන්න. මේ assets, liabilities, equity අපිට බලා ගන්න පුළුවන් තැන තමයි statement of financial position එක. එහෙම නැත්නම් balance sheet එක කියන්නේ. ඔයාලා මතක තියාගන්න business එකක් asset පාවිච්චි කරලා හදාගන්න profit එකයිදී ඔයාලට. එහෙම නැත්නම් ඒකේ shareholders වල. නමුත් business එකට පුළුවන් මේ හදාගත්ත profit එක shareholders වලට දෙනවද? එහෙම නැත්නම් business එක තව grow කරගන්න පාවිච්චි කරනවාද කියලා තීරණය කරන්න. බිස්නස් එක grow කරගන්න මේ ඉතුරු කරන profit එකට අපි කියනවා retain earnings කියලා. ඔයාලට බැලුවොත් පේනවා business structure තුනේම මේකට කියන්නේ එකම නමක් කියලා. මෙතන ඔයාලා දැනගන්න ඕන දේ තමයි business එක owners ලාට දෙන profit එකේ කොටස අඩු කළාම තමයි retain earnings හැදෙන්නේ කියලා. මේ owners ලාට දෙන කොටස sole proprietors සහ partnership වලදී කියන්නේ drawings කියලා. අපි ඉන්වෙස්ට් කරන බිස්නස් වල මේකට කියනවා ඩිවිඩන්ඩ්ස් කියලා. ඉන්වෙස්ටර්ස්ලා විදිහට ඔයාලා මතක තියාගන්න ඕන දේ තමයි shareholders equity හැදෙන ක්‍රම දෙකක් තියෙනවා. පළවෙනි එක තමයි අපි මුලින්ම ඉන්වෙස්ට් කරන මුදල් ප්‍රමාණය බිස්නස් එකක් ඇතුළට. දෙවෙනියට මේ retained earnings. එතකොට ඔයා බිස්නස් එක annual report through ආවොත් එක දිගටම ඔයාට බලා ගන්න පුළුවන් බිස්නස් එකේ තියෙන equity ප්‍රමාණය අවුරුද්දෙන් අවුරුද්ද වැඩි වෙනවා. මේකට හේතුව තමයි මේ retained earnings කියන්නේ. එතකොට equity වැඩි වෙන්න පුළුවන් මේ retained earnings තුලින් විතරද? කොහෙත්ම නැහැ. ඔයාලා අනිවාර්යයෙන්ම මේ sessions ටික refer කරලා analysis guide playlist එකට යන්න. ඒකේ අපි කතා කරනවා කොහොමද මේ retained earnings නැතුව business එක equity වැඩි වෙන්න පුළුවන් තව ක්‍රම. අපි මුලින් ඩිස්කස් කරපු සමීකරණය asset equals liability plus equity. මේ තුනම ගැන දැනගන්න පුළුවන් තැන තමයි balance sheet එක. මේකටම තමයි statement of financial position එක කියන්නේ. ඒ වගේම අපි දැනගත්තා equity හැදිලා තියෙන්නේ investors ලාගේ capital එකෙනුයි retained earnings වලිනුයි කියලා. මේ දෙකම shareholders ලා විදිහට ඔයාලට අයිතියි.
මෙතන රිටේන් earnings කියන්නේ බිස්නස් එකේ ප්‍රොෆිට් වලින් ඔයාලට දීපු ඩිවිඩන්ඩ්ස් ටික අඩු කළාම එන කොටස. ඒ වගේම රිටේන් earnings තමයි බිස්නස් එක ග්‍රෝ කරගන්න පාවිච්චි කරන්නේ. net profit කියන්නේ බිස්නස් එකක ආදායම් සහ වියදම් වල වෙනස. එතකොට මේ දේවල් අපිට දැනගන්න පුළුවන් රිපෝට් එකට අපි කියනවා ඉන්කම් ස්ටේට්මන්ට් එක කියලා. ඒකෙම අනිත් පැත්ත. ඒ කියන්නේ රිටේන් earnings කියන්නේ බිස්නස් එකක් ග්‍රෝ කරගන්නම පාවිච්චි කරන ෆන්ඩ් එකක්. මේකත් මෙහෙම සරලව අපිට කියන්න බෑ. මේක in-depth analysis එකක් කරලා තමයි ඉන්වෙස්ටර් කෙනෙක්ට තේරුම් ගන්න පුළුවන්. ඇත්තටම බිස්නස් එක රිටේන් earnings ඒ බිස්නස් එක ග්‍රෝ කරගන්නමද පාවිච්චි කරන්නේ. එහෙම නැත්නම් වෙන වෙන දේවල් වලටද කියලා. මේ විදිහට තමයි ඉන්කම් ස්ටේට්මන්ට් එකයි බැලන්ස් ෂීට් එකයි. එහෙම නැත්නම් ස්ටේට්මන්ට් ඔෆ් ෆයිනෑන්ෂියල් පොසිෂන් එකයි ඉක්විටි හරහා සම්බන්ධ වෙන්නේ. එතකොට අපි ඊළඟට කතා කරන්නේ බිස්නස් එක ඉන්කම් ස්ටේට්මන්ට් එක. නමුත් ඔයාලා මතක තියාගන්න ඔයාලා ඉන්වෙස්ට් කරන්න කලින් අනිවාර්යයෙන්ම ඉක්විටි වලට තියෙන රිස්ක් එක බලන්න ඕන. මේක පීටර් ලින්ච්ගේ quotation එකක් එක්ක අපි කතා කරමු. Higher NPL and bad perform loans can wipe out the company's total equity and the company shouldn't risk the capital. ඒ නිසා ඔයාලා මතක තියාගන්න NPL ratio එක calculate කරලා බලන්න ඔයා investment decision එකක් ගන්න කලින්. නමුත් මෙතන ප්‍රශ්නය තමයි NPL ratio එක තියෙන්නේ finance sector එකට විතරයි. එතකොට non finance sector එකට මේ asset වල තියෙන risk එක බලන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා. ඒ තමයි Basel ratio එක. මේ channel එකේ ඔයාලට Basel ratio එකටයි NPL ratio එකටයි දෙකටම වෙනම analysis දීලා තියෙනවා. ඒක තියෙන්නේ stock ratios playlist එකේ. අනිවාර්යෙන් මේ දෙකත් refer කරන්න. ඊට අමතරව අපි ඊළඟට යනවා income statement එක in detail discuss කරන්න. ඒකත් අපි මේ වගේම in detail breakdown එකකට ගිහිල්ලා කතා කරමු.